අද අපි ඉන්නේ යාල ජාතික වන උද්‍යානයේ. අපේ මල්ලි සපුමල් නිවාඩුවට ලංකාවට ආපු නිසා අපි කට්ටිය මෙයත් එක්ක ආවා යාල වරහන බංගලාවේ නතර වෙන්න. මේ ගමනදී අපි අත්විඳපු ඉතාම දුර්ලභ ඒ වගේම සුන්දර සතුන්ගේ චර්යා රටා අද අපි ඔබට පෙන්වන්නම්. අද අපේ චාරිකාවේ පළවෙනි දවස. ඒ වගේම මේ යන්නේ මුල්ම සෆාරි එක. අපි දැන් මේ ගමන් කරන්නේ මෝදරගල කියන ප්‍රදේශයේ. මේ ප්‍රදේශයේ කොටින් සහ වලසුන් බහුලව ගැවසෙන ප්‍රදේශයක්. එම සතුන්ට ජීවත් විය හැකි උචිත පරිසරයක් මේ ප්‍රදේශයේ තිබෙනවා. මෙවැනි පර්වත සහිත ප්‍රදේශවල කොටි වෙන්ම වලසුන් ජීවත් වෙන්න කැමැත්තක් දක්වනවා. මෙන්න අපි බලාපොරොත්තු පරිදිම කොටි පැටව් දෙන්නෙක් ගලක් උඩ ඉන්නවා හම්බ වුණා. හැබැයි ඒ දෙන්නා වැඩි වෙලා හිටියේ නෑ. තරමක් වේගෙන් ආපු ජීප් රථයක සද්දෙට බය වෙලා ඒ දෙන්න කැලේ ඇතුළට ගියා. අපිට එතනින් පොඩි දුරයි යන්න හම්බුනේ. ගසක අතුසල වෙනවා දැක්කා. වඳුරු රංචුවක් වගේද කියලා තමයි අපි මේ බැලුවේ. බලනකොට පළු ගෙඩි කන්න ආපු වලස්සු දෙන්නෙක්. බලන්නකෝ තරමක් ලොකු සතෙක් වුණාට පළු ගස්වල අතුවල අග්ගිස්සෙම ඉඳගෙන පළු ගෙඩි කන හැටි. කොහොමත් වලස්සු කියන්නේ ගස් නගින්න ඊටාම දක්ෂයෝ. පළු කියන්නේ මේ වගේ වියලි කලාපී වනාන්තරවල කාලයකට හටගන්න පළතුරු විශේෂයක්. මේ පුංචි කහපාට ගෙඩි හරිම රසවත්. වලස්සු පළු කාලා මත් වෙනවා කියලාත් කියනවා. ශ්‍රී ලංකාවේදී හමු වෙන්නේ එක් වලස් විශේෂයක් පමණයි. මේ වලසුන් හඳුන්වන්නේ ස්ලොත් බෙයා කියලා. මේ වලස්සුන්ගේ උපවිශේෂයක් ඉන්දියානු මහද්වීපයේදී දැක ගන්න පුළුවන්. අපේ ලංකාවේ හමු වෙන විශේෂය ඉන්දියාවේ හමු වෙන විශේෂයට වඩා තරමක් කුඩායි. වියලි කලාපයේ ජීවත් වෙන මේ ස්ලොත් බෙයාලා එයාගේ වාස භූමි ශීඝ්‍රයෙන් අහිමි වෙන නිසා වඳ වීමේ තර්ජනයට ලක් වෙලා තියෙන්නේ. මෙන්න අනිත් පැත්ත බලනකොට තව එක්කෙනෙක් බිම ඉන්නවා. එයා හාවෙක්. ලංකාවේ හමු වෙන එකම හා විශේෂය. බ්ලැක් නේප් හැයා කියලා තමයි මේගොල්ලන්ට නම තියෙන්නේ. මේ වලසුන් සර්වභක්ෂක සත්ත්ව කොට්ටාශයක්. ඒගොල්ලන්ගේ ආහාර ලයිස්තුව ඊටාම දිගයි. චූටිම වේයන්ගේ ඉඳලා ලොකු සත්තු වෙනකම්ම ආහාරයට ගන්නවා. ඒ වගේම මේ වගේ කුඩා පළු ඉඳලා තවත් විවිධ වර්ග ආහාරයට ගන්නවා. මේගොල්ලන්ට නම් කොච්චර පළු කෑවත් ඇති වෙන්නේ නැහැ වගේ. අපිටත් දැන් හවස් වෙලා නිසා බංගලාවට යන්න ඕන. ඒ නිසා පිටත් වෙන්න තමයි දැන් මේ හදන්නේ. තරමක් ලොකු මෝරංචුවක්. හැන්දෑවට විලෝපිතයාගෙන් ආරක්ෂා වෙන්න මේගොල්ලෝ එක තැනකට එකතු වෙනවා. ගොඩාක් විලෝපිතයෝ ක්‍රියාත්මක වෙන්නේ රාත්‍රී කාලයේ. මෙන්න අපේ බංගලාව ගාවටම අපිව බලන්න තවත් යාළුවෙක් ආවා. මෙයාලව හඳුන්වන්නේ ස්මෝල් ඉන්දියන් සිවෙට් කියලා. රින් ටේල් සිවෙට් කියලා සමහරු කියනවා. මෙයාට තමයි අපි උරුලෑවා කියලා කියන්නේ. උරුලෑවා කිව්වට ගඳක් නම් මෙයාගෙන් ඉන්නේ නැහැ. මෙයා කුඩා ශීලපායි සතෙක්. ගොඩක් දුරට රාත්‍රී කාලයේ තමයි හැසිරෙන්නේ. කුඩා සතුන් අල්ලගෙන ආහාරයට ගන්නවා. ඒ වගේම සර්වභක්ෂකයි. මේගොල්ලෝ වනෝද්‍යානවල බංගලා වලින් ඉවත දමන ආහාර ද්‍රව්‍ය කන්න පුරුදු වෙලා ඉන්නේ. පහුවෙනිදා උදේම එළියට බහිනකොට
මෙන්න කොටි ගිහිල්ලා තියෙනවා අපි ගිය ගමන් මාර්ගෙම. කුඩා පැටවෙකුත් ගමන් කර ඇති බව තමයි පේන්නේ. මෙන්න ලොකු කුළුහරක් රංචුවක්. අපේ රටේ හමු වෙන දැවැන්තම සතුන්ගෙන් එක් සතෙක් තමයි කුළුහරකා කියන්නේ. වනාන්තරයට දාන මිනිසුන් නැති කරන මීගවය වුණොත් සමහර අය පසු කාලයේ කැලෑවට පුරුදු වෙලා ඒ රංචු වලට එකතු වෙනවා. නමුත් කුළුහරකා පෙනුමෙන් බොහොම ශක්තිමත්. එයාව මීගවයගෙන් වෙන් කර පහසුවෙන් අඳුර ගන්න පුළුවන්. අපේ වෙලාව හොඳයි. මෙන්න ඇතෙක් ඉන්නවා. මෙයාට කියන්නේ රුහුණු. තරුණ ඇතෙක්. මීට කාලයකට ඉහතදී මෙයාගේ දල් දෙක කඩාගත්තා. දැන් තරමක් වැවිලා. කලින් තිබ්බ විදිහට තිබ්බනම් මේ වෙනකොට තාම ලස්සනට හැදිලා තියෙන්න තිබ්බා. මුලින්ම මෙයා කඩාගත්තේ දකුණු දලේ. ඒක තරමක් වැවිගෙන එනකොට වෙන වම් දලෙත් කඩාගත්තා. දැන් දෙකම ටික ටික ආයි වැවෙනවා. හීන් තඹසේරුවා. එහෙමත් නැත්නම් ලෙසර් විස්ලින් ඩක්ස්. මේගොල්ලන්ව පහතරට වැව් ආශ්‍රිතව බහුලව දකින්න පුළුවන්. විසිල් එකක් වගේ ශබ්දයක් පිට කරන නිසා තමයි විස්ලින් ඩක්ස්ලා කියලා කියන්නේ. මෙයාට කියන්නේ විස්කර්ඩ් ටර්න්. ලිහිණින් විශේෂයක්. මෙයත් වගුරු බිම් ආශ්‍රිතව දකින්න ලැබෙන කුඩා පක්ෂියෙක්. ලිටල් රින් ප්ලෝවර් කියලා තමයි කියන්නේ. හීන් මාල ඔලවියා. අපේ රටේ යම්කිසි ප්‍රමාණයක් ජීවත් වෙන අතර සංක්‍රමණ කාලයේදී අපේ රටට මේ අය බහුලව පැමිණෙනවා. මෙතන පැටව 3 දෙනෙක්ම ඉන්නවා. මේ වයසේ තමයි මේගොල්ලන්ව ගොඩක් පරිස්සම් කරගන්න ඕනේ. ඉතා පහසුවෙන්ම කොටින්ගේ ගොදුරක් වෙන්න පුළුවන්. මේ වයසේ පැටවුන්ව කොටින් විසින් අල්ලාගෙන සිටිනවා මා දැකලා තියෙනවා. මෙන්න මෙයා සනීපෙට ඇලවෙලා ඉන්නවා. අපි එතෙන්ට යනකොටත් ගොඩක් වෙලා තිස්සේ මෙයා නිදිලු. මෙයාට කියන්නේ චෙලෝ. මේ ප්‍රදේශයේ ඉන්න හොඳින් වැඩිගෙන තරුණ පිරිමි කොටියෙක්. මොන්න පොඩ්ඩක් පොළු උස්සලා බැලුවා. කොටිත් ගොඩක් වෙලාවට රාත්‍රී කාලයේ ඇවිදින්න නිසා උදේවරුේ නිදා ගන්න උත්සාහ කරනවා. මේ වගේ වෙලාවට එක දිගට පැය 2-3කටත් වැඩිය නිදා ගන්නවා. දැම්ම නැගිටින පාටක් නැති නිසා අපි එතනින් ඉදිරියට ආවා. මේ බට්ටිච්චන්ගේ පවුලට අයත් කුඩා පක්ෂියෙක්. මෙයාට කියන්නේ ප්ලේන් ප්‍රිනියා. මේ එයා තනකොළ උපයෝගී කරගෙන එයාගේ කූඩුව හදන විදිහ. මෙන්න මොනර පවුල් කීපයක් එකට එකතු වෙලා. අම්මලා 3 දෙනෙක් පැටවුත් එක්ක පාරේ යනවා. හරියට මේ ළමයි ඉස්කෝලේ අරන් යනවා වගේ. මොනරුන් සාමාන්‍යයෙන් සුලභව බෝ වෙන සත්ත්ව කොට්ටාශයක්. මේ අයගේ ගහණය පාලනය නොවන අවස්ථාවලදී අන් සතුන්ගේ පැවැත්මට ලොකු තර්ජනයක් බවට පත් වෙනවා. මේ තමයි මේගොල්ලෝ කරන්න ආසම දේ. වතුරේ මඩේ läගලා ඉන්න එක.
මේ අලියම්ම නම් අපිට එච්චර කැමති නෑ වගේ. බොහොම සීරුවෙන් ඉන්නේ. පැටිය එතනින් ඈත් වෙනකම්ම මෙයා අපි දිහා බලාගෙන හිටියා. උදේ පාන්දරම ඇවිදපු හින්දා දැන් නම් හොඳටම බඩකිනි. අපි මේ බංගලාවට යන ගමන් මේ තියෙන්නේ වරහන බංගලාව. හරිම සුන්දර තැනක්. පිටිපස්සෙන් තියෙන්නේ මැණික් ගඟ. දවල්ට නාන්නත් හොඳ තැන. ඉස්සරහා ගල් තලාවක් තියෙනවා. සමහර ලාවට අලි, කොටි වලස්සු වගේ සත්තුත් ඒ ගල් තලාවට එනවා. පොඩ්ඩන්ට හොඳටම බඩගිනි වෙලා වගේ. මේ වගේ සුන්දර පරිසරයක් නරඹමින් ආහාර වේලක් ගන්න එකත් හරිම සතුටුදායක දෙයක්. ඔන්න අපි දෙවන දිනේ හවස සපාරිකත් පටන් ගත්තා. අපි දැන් මේ ගමන් කරන්නේ කොටා බැඳි වැව ළඟින්. කොටි නිතරම ගෙවසෙන තැනක්. මෙන්න පාරේ වංගුවක් ගන්නකොටම දෙන්නෙක් ඉන්නවා පාර මැදම. මේ මලබා පයිඩ් හෝන්බිල් යුවලක්. ඒ කියන්නේ පොරව කෑදැත්තෝ. ලංකාවේ අපිට හමු වෙන්නේ කෑදැත් වර්ග දෙකයි. මලබා පයිඩ් හෝන්බිල් සහ ශ්‍රී ලංකා ග්‍රේ හෝන්බිල්. ඒ කියන්නේ අලු කෑදැත්තා. එයා අපේ ලංකාවට ආවෙනික පක්ෂියෙක්. ග්‍රේ හෝන්බිල්ල වගේ නෙමේ. මේගොල්ලෝ වැලි සහිත පොළවේ läගලා ඉන්නවා. මේගොල්ලෝ වැලි නාන්න දක්ෂයි. මේ වැලි නෑම තුලින් ඒගොල්ලන්ගේ පිහාට වලට ආරක්ෂාවකුත් ලැබෙනවා. ඒ වගේම ඉන්න පොඩි ක්‍රිමි සතුනුත් පළවා හරින්න පුළුවන් කියලා ඒගොල්ලෝ කල්පනා කරනවා. නෑ මොකෑ ගන්න අනිත් පැත්තෙන් මෙහෙන්න මේ. ඔය නම් මේ කියන වෙන පැත්තකින් ඉන්නේ. හොඳයි. මේ සෙට් එකේ නෙමෙයි. තරමක් ලොකු මෝරංචුවක්. ටිකක් කලබලලා වගේ පේන්නේ. මෙතන නර දෙන්නෙක් ඉන්නවා. ඒකයි හේතුව. නරින්ට මුවන් දඩයන් කරන්න බෑ. හැබැයි ඒගොල්ලෝ හරිම අවස්ථාවාදී. බොහෝ වෙලාවට කලබලටපත් වෙලා දුවනකොට මගේ හැරෙන මුව පැටවුම මේගොල්ලෝ අල්ලාගෙන ආහාරයට ගන්නවා. ඒ බව මූණුත් දන්නවා. ඒකයි මේ ඒගොල්ලෝ ටිකක් ඈතට යන්නේ. නර ටික මේ ළඟින් ඉන්න එක ඒගොල්ලන්ට රුස්සන්නේ නැහැ. මේ ඉන්නේ ලිටල් ග්‍රීන් බීටර්. ලස්සන කුරුල්ලෙක්. පහතරට වියලි කලාපයේ සුලභව දකින්න පුළුවන්. දේශීය පක්ෂියෙක්. ලොකු පියාසෙරීමකට පස්සේ එයාගේ පිහාට පිළියෙල කරගන්නවා. අද හවස් වරුව නම් හරිම වාසනාවන්තයි. මෙන්න කොටියෙක් පාර මැදම. එයා හිමින් ඇවිල්ලා පාර අයිනේ තියෙන වතුර වලකින් වතුර බොන්න පටන් ගත්තා. මෙයාට කියන්නේ ජූලියස්. හරි ප්‍රසිද්ධ කොටියෙක්. බලල් පවුලේ සත්තු ජලය පානය කරන්නේ දිවෙන්. මේ ඌරණිය කලපුව යාලා තියෙන තවත් ලස්සන තැනක්. හැබැයි සුනාමිය වෙලාවේ විශාල වතුර පාරක් මෙතනින් කැලේ තුලට ආවා. දැන් අඳුර වැටෙන්න කිට්ටු නිසා මෝරංචු එලිමහන් පිටිය වලට එකතු වෙනවා. එලිමහන් පිටිය වල රංචු වශයෙන් ඉන්නකොට විලෝපිතයන්ට ලං වෙන්න අමාරුයි. දැන් සත්තු ඔක්කොම පිටියට එකතු වෙනවා. මේ වගේ සුන්දර දර්ශනයක් බලන්න ලැබීම හරිම වාසනාවක්. මෙන්න හිමින් එක්කෙනෙක් පාරට මතුවෙනවා.
එයාට මේ පාරම යන්න ඕන වෙලා වගේ. ගොඩක් සත්තු කැලේ හිටියට මේ මිනිස්සු හදපු පාරවල ගමන් කරන්න කැමතියි. ඒක හොඳින්ම දැක ගන්න පුළුවන් උදේට යනකොට පාරවල තියෙන අඩි සලකුණු වලින්. රාත්‍රිය පුරාම ඒගොල්ලෝ මේ පාරවල වල ඇවිදලා තියෙනවා. අපිට හවස 6න් ඉස්සෙල්ලා බංගලාවට යන්නත් ඕනේ. ඒත් මෙයා නම් අපිට යන්න දෙන්නේ නැහැ වගේ. නමුත් මේ ඒගොල්ලන්ගේ රජදහනනේ. ඒගොල්ලන්ගේ ගමනට අපිට බාධා කරන්නත් බෑ. මෙයා හොඳින් වැඩුණ ගෑනු සතෙක්. මෙයාගේ රංචු අනිත් ඈත් මෙයාවට ඇති. මෙයා මේ පොඩි වටයක් ගහලා යන්න ඇවිල්ලා වගේ. අපිට යන්න දීලා මෙතනින් හැරිලා යනවා කියලා එයාම තීරණය කරනකම් අපි බලාගෙන හිටියා. ඊයේ අපි බලන්න ආපු අපේ යාළුවා ඔන්න අදත් ඇවිල්ලා. ඔන්න එයාට රස කෑමක් හම්බෙලා. කිරි හට්ටියක්. ජාතික උද්‍යානයක් තුල අලිකොටි වලස්සුගේ ඉඳලා මේ පුංචි සතෙක් දක්වාම ආරක්ෂා වෙනවා. ඒක ඊටාම වටින දෙයක්. ඒ වගේම වන සතුන්ට ආදරය කරන අයටත් ගිහිල්ලා මේ බංගලාවල නතර වෙලා ඒ සතුන් නරඹලා සතුට වෙන්නත් වටිනා අවස්ථාවක් ලැබෙනවා. නමුත් අපේ පරිසරයට ගිහිල්ලා ඒ සතුන්ට හිරිහැර කරන්නවත් පරිසරයට හානි කරන්නවත් කොයිලාවකවත් පෙළඹෙන්න හොඳ නැහැ. මේ අපේ චාරිකාවේ 3 වෙනි දිනේ ආරම්භය. අපි අදට මෙතනින් අපේ වැඩසටහන නතර කරනවා. මේ ඊළඟ දින දෙකේ අපි දැකපු සුන්දර දේවලුත් දුර්ලභ අත්දැකීමුත් ගොඩාක් ඔබට ඊළඟ වැඩසටහනින් පෙන්වන්නම්. මේ වගේ දුර්ලභ දේවල් බලන්න දිගටම රැඳී හිටින්න අපිව subscribe කරන්න. එහෙනම් දෙවෙනි වැඩසටහනත් අරගෙන අපි ළඟදිම ඔබ හමුවට එන්න. එතකන් ඔබ සැමට ජය වේවා.